වැඩි ගානකට නම් කොහොමද? රුපියල් 10ට. මාව ඉතින් දැක්කම පස්සේ පොඩ්ඩක් ආද හිතුණා කතා කරන්න. නෑ ඒක හොඳයි. කතා කරන්න හරි දෙයක් කරන්න නම් ලේසි වෙන්න එපා. නෑ නෑ නෑ. කතා කරන්න පුළුවන් අපි මිනිස්සුනේ. අනිවාර්යයෙන්ම මනුස්සකමට එපා අපි මොන දේ කරන්නත්. මේ අද මොකුත් වැඩක් තිබුණේ නෑ නේ. වැඩ නම් ගිහිල්ලා ආවේ මම මේ. ආ ආ. ආ පොත් ගහන්න. මට පොත් ගහන්න. මමත් හොඳ පොකට් කාරයෙක් ඉස්සර. හරිය? අපු ගහපු ගැහිලි උඹලට ගහන්න බෑ බං. හරිද? තවත් ඊට පස්සේ මට නෙවෙයි කිසිම කෙනෙකුට ඔය වැඩ කරපන් බලන්න. බුදු කාටවත් කරන්නේ නෑ. බුදුමා මේ කරන්නේ නෑ. කරන්නේ නෑ කරන්නේ නෑ. බලලා ඔයන් මේ හොඳ වාදයක්. මේ තුනට ගැලුණා. අපේ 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 දුවන්නේ නෑ. අපොච්චි වැඩි ගානකට නම් කොහොමද? රුපියල් 10ට..